නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස යෝපාන මතිපාතේති මුසාවාදං ච භාසති ලෝකේ අදින්නං ආදීයති පරදාරං ච ගච්ඡති සුරාමේරය පානං ච යෝ නරෝ අනුයුඤ්ජති ඉදේව පෝසෝ ලෝකස්මින් මූලං කනති අත්තනෝති. ධර්මානුශාසනාවෙහි සදහැවර අනුග්‍රහක දායකත්වයේ දරවා වූ පින්නතුන් ප්‍රමුඛ මේ මොහොත අපට සවන් දීම සඳහා සූදානම් වෙන සදහැවර පින්නතුනි, අනුග්‍රහක බවතුන් ඉදිරිපත් කරලා තිබෙන මාතෘකාව ගෘහ ජීවිතය තුළ බුදුදහම අනුව කටයුතු කරමින් මිනිසුන් තුළ තිබෙනා වූ අඩුපාඩු නිවැරදි කර ගනිමින් නිවන් අවබෝධ කර ගැනීමට සුදුසු ධර්ම දේශනයක්. මිනිසුන් තුළ කියන්නේ නැත්තේ පිරිමි අය තුළ විතරක් නෙමෙයි, මං හිතන්නේ මිනිස් වර්ගයා තුළ. මොකද බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම් තුළ මේ මිනිසුන්ගේ අඩුපාඩු කියලා නෙවෙයි පෙන්වන්නේ, හැම පුද්ගලයන්ගේ ගාව තිබෙනා වූ ලෝභ දේශ මොහ අඩුපාඩු කියලා. ඒකට ස්ත්‍රී පුරුෂ ભેදයක් නැහැ. කොහොමත් මේ මාතෘකාව ගැන කල්පනා කරම ඉන්නකොට මට ඊට අදාළ මගේ දහම් පෙරවල් වල තිබෙන ගාථා දෙකක් මතක් වුණා. ධම්මපදේ මලවග්ගෙන් තෝරාගත් ගාථා දෙකක් උදව් කරගෙන අපි මේක වෙන කතා කරමු. බුදුදහම අනුව කටයුතු කරමින් මිනිසුන් තුළ වෙන්නා වූ අඩුපාඩු නිවැරදි කරගන්න. මිනිසුන් තුළ ගෘහ ජීවිතය ගත කරන්නට අවශ්‍යයි කියන එක ලෝකයේ බහුතරයක් පාහේ පිළිගත්ත දෙයක්. පුංචි පුංචි වෙනස්කම් සහිතව රටවල් වල සහ ආගම් වල යම් යම් වෙනස්කම් සහිතව මේ යුග දිවි කියන එක මෙලොව උපදින අය සම වයස් මට්ටමේදී එකට එකතු වී ජීවත් වෙනවා. එහෙම පුංචි පුංචි වෙනස්කම්ත් තියෙනවා සම වයස් නැතුව ඉතින්. ඒ සඳහා වුන්ට පරිණාමයෙන් ස්වභාවයෙන්ම කාන්තාවන් සඳහා මාතෘත්වයට පත්වීමේ හැකියාවකුත් පිරිවෙන් සඳහා ප්‍රීතෘත්ව දමේ හැකියාවකුත් ලබා දීලා තිබෙනවා. එතකොට ඒක ස්වභාව ධර්මයට එරෙහිවීමක් නොවේනේ. ඒ වගේ මේ හැමෝම උපතින් ඉතා සරල සුරතල් දරුවෝ. මොනම වරදක්වත් කියන්න නැති දරුවෝ කියලා කිව්වහම හරියි. නමුත් මේ ජීවිතයේ ගෙන යාගෙන යාමේදී මේ දරුවන්ම තරුණයන් බවට පත් වෙනකොට, වැඩිහිටියන් බවට පත් වෙනකොට අර මොනම වරදක්වත් නැහැ කියන එක වෙනුවට යම් යම් දොස් සහිත කාරණා හොඳ මනසකින් නොව නරක මනසකින් කරන කාරණාවන්ට එකතු වෙනවා, ඇබ්බැහි වෙනවා, පුරුදු වෙනවා. ලෝකේ පුරා ආගම් ભેදයකින් තොරව ඇතැම් ආගම් වල යම් යම් ක්‍රියාකාරකම් බලෙන් තහනම් කරලා තිබෙනවා වුණත් නිදහසේ හිටියොත් ලෝපුරා පැතිර යන්නා වූ දුරාචාර සමූහයකට මිනිසා ගොදුරු වෙනවා. එයින් ඔවුන් සිදු කරගන්නා වූ හානිය විනාශය ඔවුන්ට තේරෙන්නේ නැහැ. තේරුණත් ඒක වළක්වා ගන්න තරම් ඔවුන්ට බලයක් නැහැ. මෙන්න මේ දුර්වලකම් ටිකක් සහිත ගාථා දෙකක් තමයි මේකේ පෙන්නලා තිබෙන්නේ. ඒකෙන් වෙන ප්‍රතිඵලයත් ඒකේ පෙන්නලා තිබෙනවා. එබැවින්
ඔබ කතා කරන නිවන් මගට උපයෝගී වෙන්න නම් ඒ වෙනස් කරගත යුතු පොදු සමාජයේ පවතිනා වූ දුර්වලකම් ටික මේ ගාථා දෙකේ තිබෙන බැවිනුයි මම ගත්තේ. තවත් එහාටත් කරුණු තිබෙනවා. මේවත් එක්ක මේ ගමන යන්න බෑ. මම ඔබට අංගුත්තර නිකායේ ඒකක නිපාතයේ ආශ්‍රයෙන් ඉදිරියේ ධර්ම දේශනාවක් දෙකක් කරන්නම්. මේ අනු මිනිසුන් අතර බොහෝ දෙනෙක් කොහෙද යන්නේ කියලා තියෙනවා. ටික දෙනෙක් තමයි මිනිසුන් අතරට එන්නේ, අනිත් අය යන්නේ කොහෙද කියලා පෙන්නලා තිබෙනවා ඔය යම් කාරණාවලදී නිරත වෙන අය. මොකද මිනිසුන් වශයෙන් ජීවත් වුණාට පිරිමි හෝ කාන්තා වශයෙන් ඔවුන් චිත්තාභ්‍යන්තරේ පෝෂණය කරන්නේ දුර්ගුණ. මිනිසුන්ට සුදුසු නැති ගති ලක්ෂණ. සමහර සත්තු ගාවත් නැති ලක්ෂණ. සත්තුන්ටත් වඩා පහත ලක්ෂණ. ඒක අර තිරිසන් වැඩ බලු වැඩ කියන වචනේ පාවිච්චි කරන්නේ. එහෙම කරන්න හොඳ නැහැ. සත්තුන්ට අපහාතයක් වෙන නිසා මේ අන්න එහෙම ගති ලක්ෂණ වලට ඇබ්බැහි වෙනවා, පුරුදු වෙනවා. ඒවා මහ ලොකු දේවල් විදිහට, ආස්වාද ජනක දේවල් විදිහට, කළ යුතුම දේවල් විදිහට, සමාජයේ පිළිගත් මේ වැදගත් දේවල් විදිහට තමයි අර්ථකථනය කරලා තියෙන සමහර අය. ඒ නිසා ඒවට ඇදී යන්නේක, ලොල්වී යන්නේක සමාජයේ පවතිනා වූ පුරුද්දක් වෙනවා. නමුත් ඒක බුදුවරුන් වදාළා වූ ආධ්‍යාත්මික ගමන් මගට හාත්පසින්ම වෙනස් යන්න බැරි ගමනක් වෙනවා. ආධ්‍යාත්මික ලෞතුරු ගමන් මග කොහොම වෙතත් ආධ්‍යාත්මික ලෞකික සුගතිගාමී ගමන් මගටවත් යන්න බැරි තරමට දුර්වලකම් වලින් පිරුණ සමාජයක් තිබෙනවා. ඉතින් මෙන්න මේ දුර්වලකම් ටික Taman තේරුම් අරගෙන මෙහි සිදුවෙන්නා වූ භවගාමිත්වය, මෙහි සිදුවෙන්නා වූ මනුස්සකම අතහැරීම, මෙහි සිදුනා වූ ධර්මයෙන් මග ඇරීම කියන කාරණාවලින් දීර්ඝකාලීනව දුකටපත් වෙන්න සිදුවෙන බව තේරෙනවා නම් ඔවුන්ට මේ කරුණ වලින් මිදෙන්න පුළුවන්කමක් තිබෙනවා. මේ ගාථාවේ පදේ අග තියෙනවානේ මූලං කණති අත්තනෝ කියලා. කරගන්න වැඩේ තමයි මේ පෙන්ලා තිබෙන්නේ. ඉතින් ඒ අනුව එහෙමනම් අපි බුදු සමයෙන් පෙන්වන ආගමික ජීවිතයට, ගෘහස්ත ජීවිතය තුළ, පුද්ගල ක්‍රියාකාරකම් තුළ, පුද්ගලික චරිත තුළ තියෙනා වූ බාධක බලමු. මේ ගාථාවේ තියෙන දේවල් බෞද්ධ සමාජය තුලත් තිබෙනවද කියන එක හොයලා බලන්න වෙනවා. අනේ එතකොට ඔබට තේරෙවි මේ නිවන් මඟ අවබෝධ කර ගැනීමට සුදුසු ධර්මදේශනයක් වෙන්නේ මේ වයින් පුද්ගලයන් වශයෙන් නිදරේක කියන එකට. මේ සඳහා කරුණු පැහැදිලි කරන්නට මත්තෙන් ත්‍රිපිටකයේ තවත් තැනක තිබෙන්නා වූ ඔය සංගීති සූත්‍රයේ තිබෙන්නා වූ කරුණු තුනක් මා කියන්න කැමතියි. ඒවා බුදුබණ නුනත් ඒවයි කිසියම් අරුතක් පවතිනවා. ඒ තමයි පළමුව ඔබ මේ බහුතරයක යහපත සඳහා රටක්, රාජ්‍යයක් නැත්නම් රජයක් විසින් පනවනු ලබන්නා වූ නීති ගරුක වෙන්න ඕන. නමුත් නීති ගරුක වෙන්නේ නැහැ සමහර අය. ඒ වගේම බුදු සමයෙන් පෙන්වා තිබෙන්නා වූ පුණ්‍ය ගරුක වෙන්න ඕන. ඒ කියන්නේ පාපයේ දුක් විපාක දෙන බැවින් Taman දුකට අකමැති නම් පාපයෙන් බැහැර වෙන්න ඕන. ඒකත් වෙන්නේ නැහැ. ඉතින් එතනින් එහාට කොහොමද ඊළඟ ධර්මයේ වටහා ගැනීමෙන් පවෙන් මිදෙන බව කියන තැනට යන්නේ? අර කඩයිම් දෙකම පහු කරගෙන යන අයට මේ කඩයිම තියෙන්නේ. ඒ නිසා පළමුව සමාජයේ මේ ශික්ෂණ ප්‍රතිපදාවක යන තමා ගලවා ගැනීම ප්‍රතිපදාවක යනවා නම් ඔහුට බුද්ධියක් තිබෙන්න ඕන ආත්මාධිපත්‍යයෙන් පිහිටන්ට. දෙවෙනුව බුද්ධිය තිබෙන්න ඕන ලෝකාධිපත්‍යය පිහිටන්න. තුන්වෙනුව බුද්ධිය තිබෙන්න ඕන ධම්මාධිපතෙය්‍යොන් කියන තැනට එන්න. මේ තමයි ක්‍රමික එකට වඩා එකක් උසස් ප්‍රතිපදාව. දැන් බලමු මෙතන මොකද මේ පෙන්වලා තියෙන්නේ කියලා. යෝ පාන මති පාතේති මුසාවාදංච භාසති. යෝ ස්ත්‍රියෙක් හෝ පුරුෂයෙක්. මොකද දන්නවද මේ පානමති පාතේති කියන්නේ? ඔබ දන්නවනේ පානාතිපාතා කියන එක. ඒක තමයි මේ පැහැදිලි කරන්නේ. පරපන නසාද යමෙක්. තවත් ටිකක් තේරෙන සිංහලෙන් කිව්වොත් සත්වයින්ගේ ජීවිත විශේෂයෙන් මාංශ ලෝභයෙන් මස් පිණිස මරයිද.
එහෙනම් මස් කරතුව මිනි මරුවට කමක් නැද්ද කියලා මගෙන් අහන්න එපා. කල් තියාම ඒක පුදු සමින් බැහැර වෙලා තියෙන්නේ. මේ නමුත් අර ප්‍රාණඝාත කියන වචනේ මාංශලෝභයෙන් කරන එක මිනිස්සු කරන්නේ. මිනි මරුන් දැඩි ද්වේෂයෙන් කරාට ඒක කොහොමත් තහනම් දෙයක් කරලා තිබෙන්නේ. භික්ෂුන් වහන්සේලා සඳහන් අනිවාර්යෙන් මහානකම නැති වෙන ක්‍රියාමාර්ගයක් වශයෙන් පෙන්ලා තිබෙන්නේ. ඉතින් ඒ නිසා ඒක නොකළ යුතුම දෙයක් වශයෙන් පෙන්ලා තියෙන්නේ. එතකොට මුසාවාදංච භාසති. මුසාවාදංච භාසති බොරු කියයිද. දැන් මේක කොහොමද අපි හොයාගන්නේ? ප්‍රාණඝාතේ නම් ඉතින් කඩුවක් විස්සක් කරගෙන ජීවිතය තොර කරනවා කියන එක තේරෙනවානේ. මොකද්ද මුසාවාද කියන්නේ? ඔබ ඉතින් සාමාන්‍යයෙන් ඔය ඇත්තක්ම කියන බව බොරුවක් නොකියන බව කියලා පොරොන්දු වෙලා උසාවියට ගියන අය අදාළ ආගමික ග්‍රන්ථය තුර අත ගහලා පොරොන්දු වෙලා දිවානි පැත්තට හරවලා බොරු කියනවා. එහෙම එකක් සමාජයේ පවතිනවා. ඔය තවත් සූත්‍රයක් ආසෙන් පෙන්ලා තියෙනවා දසකුසල් විග්‍රහ කිරීමේදී මුසාව කියන්නේ කළ දෙයක් කළේ නෑ කියනවද? කළේ නැති දෙයක් කළා කියනවාද? සාක්ෂි විමසනකොට සක්කි පුට්ටෝ මුසාබ්‍රෝති. සාක්කි අහනකොට බොරු කියනවාද? ඇත්ත කියන්නේ නැතුව. ඒක තමයි. නමුත් මුසාවාද කියන එකේ තියෙන බොරු වාද කියලා තේරුමකුත්. මේ සමාජයේ තින් ඔය එක එක පුද්ගලයා ආයතන හදාන, ස්ථාන හදාන බොරු වාද පවත්තන යනවා. තම තමන් විමුක්තිය ගැලවුම් කරුවන් වශයෙන් විමුක්තිය ලබා දෙන අය වශයෙන් එහෙම නැත්නම් අසාධ්‍ය රෝග සුව කරන්න වශයෙන් ඒවට විශේෂ වරප්‍රසාද ලැබුවා වශයෙන් ඔය විදිහට බැරි වෙලා එතෙන්ට ගියාම වෙන ප්‍රතිකාරයක් නිසා ලෙඩ හොඳ වීම හරි කාරණයක් නිසා වුණාම ඒක උපුටා දක්වමින් තමන් කරපු දෙයක් විදිහට පෙන්වන්න. ඒ නිසා බොරු ආද වලින් ලෝකෙ පිරලා තිබෙන්නේ. සාමාන්‍යයෙන් ගෞතම සසරය තුළ නිවන් නැහැ කිව්වොත් ඒකත් මුසාවාදයක්. ස්ත්‍රීත්වයට ඒක අමාරුයි කිව්වොත් ඒකත් මුසාවාදයක්. පැවිදි නම් ඒක කරන්න බෑ කිව්වොත් ඒකත් මුසාවාදයක්. ඒ අන්න ඒ වගේ බොරු වාද පටවනයි ලංකාව බුදුන් ඉපදුනේ ලංකාවේ කිව්වොත් ඒකත් මුසාවාදයක්. මොකද ඉපදුන තැන නෙවෙයිනේ අවශ්‍ය වෙන්නේ අපිට. අදාළ දහම තුළ මිනිසා ශික්ෂණයටපත් වෙන්න ඕන කෝකද. ඒකට උපත කොහොමත් වැදගත් නැහැ. ඒ නිසා තවත් ඉතින් ඔය රට සංවර්ධනය කිරීමේ අර්ථයෙන් Tamanට පුළුවන් කියලා මේ යම් යම් දේශපාලන දර්ශන මත ආපු අය හැමෝටම මේ අන්තිමට කරගන්න බැරුව යන්න වුණා. මිනිස්සුන් දෙපා වෙලා මිනිස්සුන්පත් වුණා ඉඟුරු දීලා මිරිස් ගත්ත තැනට. ඒ නිසා ඒ හැමමත් මුසාවාද මම නම් දකින්නේ. සත්‍ය නොවන ඉටු කරන්න බැරි දේවල් ඉදිරිපත් කරලා ඒක අසවකස් කරගන්න සිදු වෙනකොට ඔවුන් ඔක්කොම මුසාවාදංච භාසති. එතකොට මේ සමාජයේ කොතරම් බොරු කියනවද? එහෙමයි තේරුම් ගන්න ඕන මම දකින්නේ බොරු ආද කියන එක. ඒක ලෝකේ පැවැත්ම සඳහා නිවන් සඳහා විවිධ කාරණා සඳහා වාද විවාද ඉදිරිපත් කරනවා. නමුත් සත්‍ය හමුවේදී යම් කිසි සත්‍යතාවයක් මිනිස් සමාජය තුළ සිදුවෙන මිනිස්සුන්ට ඒ සිදුවීම හමුවේදී වෙනත් ආගමික මතවාද සේරමත් මුසාවාද බවට පත් වෙනවා. සත්‍ය හමුවේදී සත්‍ය කෝකද කියන එක නෙමෙයි මම කියන්නේ. සත්‍ය තියෙන්න ඕන එකක් මොකක් හරි මිනිසුන් උපදිනවා මෙලොව පෞල් ජීවත් වෙනවා ජීවිත අවසානයේ බයෙන් මිය යනවා මිනිසා දුකටපත් වෙනාම කරුණක් තිබෙනවා. ඒක ආගම් අනුවද සිද්ධ වෙන්නේ නැත්නම් Tamanගේ චිත්තාභ්‍යන්තරයේ සිදු වෙන්නා වූ පරිහානියක් ලෙසද සිද්ධ වෙන්නේ. ඒක තමයි මං කිව්වේ මිනිසුන් තුළ සිදුවෙන දේ. ඒක ඇත්තනම් අනික මොන මත ඉදිරිපත් කළත් ඒවා නෙමෙයි වැදගත් වෙන්නේ කියන එකයි අතන මම පැහැදිලි කරන්න උත්සාහ කළේ. ඊළඟට පෙන්නනවා අදින්නම් ආදියති නොදුන්න දේවල් අරගනීද පරදාරංච සේවනා. මේක ඉතින් මේ එක පැත්තකට විතරයි දාලා තියෙන්නේ. දෙපැත්තටම මම ගන්නවා. පරදාරංච නෙමෙයි පරපුරුසංච කියලාත් ගන්නවා. අර පවතින පරිණාමීය නීත්‍යානුකූලව ඉතින් එහා පැත්තට ගිහින් බහු සහ වෙනත් විකෘති ක්‍රම ඔස්සේ හොයාන යන්න ගියාවුහම ඒ අර
පරපුරක් හදන්න දාලා තිබෙන්නා වූ වරප්‍රසාදයේ වැරදි විදිහට භුක්ති විඳීම කියන එක පත් වෙනවා. දැන් ඉතින් බලන්න මේ කියන හොරකම් කිරීම ආදී දේවල් මේවා දුලභ සිද්ධින්ද මේ සමාජයේ සුලභ සිද්ධීන්ද? කවුරු කළත් මේ රටේ යම්කිසි ප්‍රපාතයකට යමක් පවතිනවා. ඒකට හේතුව එලි නෝනාට මේ හැමතැනම සිදුවෙන්නා වූ මහා පරිමාණ හොරකම නැත්නම් වංචාව නෙවෙයිද සිදුවෙන්නේ? ඒ පැත්තෙන් බැලුවම අපට බෞද්ධ කියන ආගමික ලකුණක්වත් තිබෙනවද? මසුන් පිණිස නෝනාට නැත්නම් මස් පිණිස නෝනාට මස් පිණිස සතුන් මැරීමක් තියෙනවා. නමුත් වර්තමානයේ මල්කුසට එන දරුවන් ඝාතනය කිරීමකුත් තියෙනවා. ඒ වගේම මිනිසුන් නොමග යාවීම සඳහා විවිධාකාරයෙන් අටවාගත් සංවිධාන මගින් මුදල් කරා ගනිමින් ඔවුන් අනාථ බවට පත් කරන රට යනවායි කියලා හරි තව මොනවා හරි මුසාවාද මධ්‍යස්ථාන තියෙනවා. ඒ වගේම අර කියන ආකාරයේ 5% ගැහිල්ලේ පටන් එහාට 45%ක් 50ක් දක්වා ව්‍යාපෘතියකින් ගසා කන හොරකම තියෙනවා. ඒ වගේම මේ පරදාර කියන ප්‍රශ්නය නිසා සිදුවෙන්නා වූ අපචාර සමග එවයින් ඇතිවෙන්නා වූ අතුරුපත් ඵල නිසා දරුවන්ගේ ඝාතනය සිදු වෙනවා. දැන් මේ කවුරු තුලද සිදුවෙන්නේ? ඔය ඔබ කතා කරන ගිහි සමාජය තුල. දැන් මේ පින්ද මේවා ඔබ පින් කරලා මේවා වහගන්න පුළුවන් කියලා හිතනවද? සමහරු කල්පනා කරන්නේ පව් කළාට කවන්නේ අපි පින් කරනවනේ කියලා. නෑ, මේ දෙක වෙනම ෆයිල් දෙකක්. මතක තියාගන්න. මේ ෆයිල් දෙක විනිශ්චය අවසානයේදී ෆයිල් එක ඉස්සරහට එන එකේ තමයි තීරණය ගන්නේ. එතකොට බහුතර වශයෙන්ම පාප ධර්මයන් කරලා තිබුණොත් ඒ ෆයිල් එක ඉස්සරහට ඇවිදින් පවෙන් පරලෝ යාම මිනිසත්කම අහිමීමට මේ ක්‍රියාකාරකම් සිදු වෙනවා. අනිත් ෆයිල් එක පින් ෆයිල් එක ඒකට ගියොත් පව් විපාක යටපත් වෙලා පුණ්‍ය විපාක වලට හිර වෙලා ඉන්න වෙනවා. මධ්‍යස්ථ බවක් આવොත් පින් පව් විපාක දෙක දුක සැප දෙක නිති පෙරළිය සක්කලක සෝසුකරේ කියලා දෙපැත්තක විපාක වලට මොහොන දෙන්න සිදු වෙනවා. එතකොට මේ කියන කාරණාවලින් යුක්ත සමාජයක් තුළ නිවන් මඟ පිළිබඳව විශ්වාස තියන්න පුළුවන්ද? මේ ක්‍රියාකාරකම් වල ඇතුළ බලන්න මොනවද මේ කරන්න කියලා. මේ ආත්මාර්ථය පොහොසත් කරනවා. මේ ලෝභය, දේශය, මෝහය බලවත් කරනවා. මේ පිරිහෙනවා. මේ කියන කතාවලින් පෙන්වන්නේ මිනිස් සමාජයට නුසුදුසු යයි පඬිවරුන් යෝජනා කරන ලද උගතුන් යෝජනා කරන ලද බුදුසෙන් බුදුරජාණන් වහන්සේ මෙලොවට සහ පරලොවට අහිත කරස බලපානවා නොකළ යුතු ධර්මයන් යයි දේශනා කරන දේවල් බෞද්ධ ලේබලය බෞද්ධ ඇඳුම ගහගෙන මේවා කරනවා. දැන් ඉතින් අඩුපාඩු කොච්චර හැදෙන්න තියෙනවද? මේවා බුදුදහම ගැඹුරින් දැනගෙන හැදෙන්න ඕන දේවල් නෙවෙයි. මේවායෙන් සිදුවෙන්නා වූ සමාජහානිය විනාශය තේරුම් අරගෙන ඒවැ වැරද්ද තේරුම් අරගෙන අතහරින්න ඕන දේවල්. තවත් ටිකක් එහාට යමු. සුරාමේරේ පානංච යෝ නරෝ අනුයුඤ්ජති. තව එකක් තියෙනවා එතකොට. යමෙක් යෙදී වාසය කරනවද සුරාපානයේ. දැන් දොන් සිමන්නන් සිමන් දොන් සිංහන් දෙකක් බෑ කියලානේ කියන්නේ. මේ ලෝභ දේශ මොහ පොහොසත් කිරීමයි ලෝභ දේශ මොහ අස් කිරීමයි මං දෙකක්. එතකොට මේ මං දෙක එකට ගෙනියන්න බැහැනේ. එතකොට මේකට යොමු වෙනවයි කියලා කියන්නේ ඔවුන් ඊට ඒ ස්වාභාවික සැනසීම වෙනුවට විකෘති සැනසීමක් කරා සොකිය නුවණැස මෙහෙවනවා කියන කාරණාව. මෙන්න මේ தත්ත්වයන් යටතේදී මේ කියන කාරණා සමග තවත් නොකී කාරණා මේ ටිකනේ තියෙන්නේ ගාථා දෙකේ. මේවට අදාළ
චර්යා රටාවන් ගත කරමින් චිත්තාභ්‍යන්තරයේ මොනවැන්ද බලවත් කරන්නේ පුද්ගලයෙක් වශයෙන් ලෝභ මූලයෙන්, ද්වේෂ මූලයෙන්, මෝහ මූලයෙන්. ඒක බුදුන් වහන්සේ වදාරලා තිබෙන්නේ පින කියලාද නෑ පාපය කියලා. උන්වහන්සේ වදාරලා තිබෙන්නේ මේ නොකල යුතු දේ කරන්න කියලා. දැන් ඒක කරයි කියලා බුදුන් වහන්සේට සිදුවෙන හානියක් නෑ. නමුත් මේකට විපාක වාරය හමු වුණාම කරන කලට පව් මීරිය මීසේ විදින කලට දුක් දැඩි වෙයි ගිනිසේ. ආපහු පස්සේ තමයි විපාක වාරය එන්නේ. දැන් එතකොට වර්තමාන සමාජයේ තාරුණ්‍යයටපත් වීමත් සමග දරුවන් ගාව නැති වුණාට මේ කියන පංච පාපයම හෝ හතරක් හෝ තුනක් හෝ ආදී වශයෙන් මේ කියන කාරණාවල නිරතයි නේද ඉන්නේ. දැන් අඩුපාඩුත් එක්කලා කොහොමද ඔබ මේ වර්තමාන මොහොතේ මේ අප්‍රමාදය හදාගන්නේ? මේ ප්‍රමාද විහාරී චරිතයක් නේ පෙන්වන්නේ. දැන් ඊළඟ පදේ තමයි වටින්නේ. සාමාන්‍යයෙන් ගස් රැඳී පවතින්නේ මුල් ටික නිසානේ, මුදුන් මුල්. මේ මුදුන් මුල් එක එක කැපුවොත් මොකද වෙන්නේ? ගසට පෙරලෙන්න සිද්ධ වෙනවා. එතකොට ගසට පෙරලෙන්න සිද්ධ වෙන එක ගසේ යහපත පිණිස වෙනවද විනාශය පිණිස හේතු වෙනවද? තමන්ගේ මිනිස්කමේ මුල් විනාශ කරගන්නවා කියන එක තමයි මේ මූලංකනති අත්තනෝ කියලා කියන්නේ. බෞද්ධ පවුල්වල ඉපදිලා විහාරස්ථාන ඇසුරු කරගෙන දහම් පාසල් ගිහින් බුදු දහම හදාරලා පව්පින් දෙකක් ගැන ඉගෙනගෙන ඊට එහාට තාරුණ්‍යයටපත් වෙනකොට ඒවා සියල්ල නොසලකා හැරලා අර පැත්තට Taman ගිජු වෙනවා නම් ඒ මිනිස්කමේ මුල් වුන් ගලවා ගන්නවයි කියලා පෙන්වලා තිබෙන්නේ. ඒක තමයි අංගුත්තර නිකායේ ඒකක නිපාතේ පදවලින් පෙන්වුවේ මේ වදු අය බහුතරයක් මිනිසුන් අතරට එන්නේ නැහැ අපායට යනවායි කියලා තිබෙන්නේ. ලබාගත් ජීවිතය තුළ යා යුතු තුරක් තියෙනවා හොඳ පැත්තට. මේ හොඳ පැත්තට යන දොර වෙනුවට මේවාට ලොල්වීම තුළින් සිදුවෙන්නා වූ හානි ඉහාත්ම වශයෙන් ඔබ දකිනවා. එහෙම දැන දැනත් ධනය හානිය, සරි සෞඛ්‍ය හානිය, වකුගඩු විනාශ වීම, ආත්මා විනාශ වීම කියන කාරණාවලින් හිතා ඉක්මනින් මෙලවෙන් සමුගන්න සිද්ධෙදී මේකට ලොල් වෙන පුද්ගලයාට ඒක පාලනය කරගන්න බැරි වෙනවා. ඒ විතරක් නෙමෙයි ඒ තුල සිහි විකල් වීම තුළින් එහාට තමන්ව පාලනය කරගන්න බැරි වෙලා සිහිය වෙනුවට මුලා වූ සිහියකින් ජීවත් වෙන්න සිද්ධ වෙනවා. දැන් මේ ටික ශික්ෂාපද 5ට අදාළ විදිහට තමයි පේන්නේ. එතකොට ඒවක් කරනවා නම් දැන් එහෙනම් ඒකට කියන්න තියෙන්නේ මේ අපි කතාලා ආකාරයට බෞද්ධකමට අඩුපාඩු, නිවන් මාර්ගට අඩුපාඩු තිබෙන්නා වූ අඩුපාඩුකම්නේ. මේවත් එක්ක තබා මේවා එකක්වත් නොකරන හොඳ මිනිසෙක් වෙලාවත් නිවන් මාර්ග යන්න බෑ. ඒකත් ආයෙත් පෘථග්ජන පුණ්‍ය මාර්ගයේ බවට පත් වෙනවා වරුණාම. එසේනම් මේවත් එක්කලා කවර කතාද? දැන් බලන්න බුදුවරු හෙළි කළා වූ නිර්දේශිත සමාජයෙන් කොතරම් ඈතද මේ අය ඉන්නේ. දැන් අපි දැහැමි සංකල්පයක් කියන වචනයකට කරකහන් දැහැමි වෙන්න ඕන රට නෙමේ මිනිස්සුනේ. එවනම් මිනිස් සමාජයෙන් බැහැර වෙන්න ඕන කාරණා ටිකක් තියෙනවානේ. නමුත් බලපත්‍ර දීලා මේවා තව නතබාගෙන ඉන්නව නේද? සුරාපානයට බලපත්‍ර තියෙනවා. පරදාර සේවනයටත් මධ්‍යස්ථාන බලපත්‍ර නැති වුණත් මධ්‍යස්ථාන තිබෙනවා. හොරකම නීතිගත කරලමත් තිබෙනවා. එහෙම නැත්නම් ඒක
මේ හොරකම යම් තැනක හොරකම් කරගන්න එක ගසා කන එක අර සාමාන්‍යයෙන් කියන්නේ කොලේ හරකා කොලේ කන අයර වෙනවනවද කියන්න කොලේ කියලා කතා කරන්නේ ඔය ගවයින්ගෙන් ගොයම් පාගන කාලේ ගොයම් ටික කමතට ගෙනත් දැව්වහම ඒකට කියන්නේ කොලේ කියලා කොළ පාගනවා. තනි කොලයක් කියන අර්ථය නෙවෙයි ලීෆ් කියන අර්ථය නෙවෙයි ඒකේ පවතින්නේ. ඉතින් ඒකේ යන්න උනහම පැය ගාණක් ඇවිදින්න වෙනවා. උට බඩගිනි වෙන කන්න දෙන්න දෙයක් නැහැ. ගොයන් ගහක් මැදලා කන්න ඕන කියලානේ කියන්නේ. ඒ තමයි ඒ කතාව. අන්න ඒ වගේ මේ ව්‍යාපති වලින් කසා කන්න ඕන කියන එක සාධාරණී කරන්න දුප එකක් තමයි කොලේ හරක කොලේ කනවායි කියලා කියන්නේ. නමුත් වෙන්න ඕන කාරණාව පූර්ණ කාලීන වේ මූල්‍ය සම්පත් යොදවලා දිගු කාලීනව තියෙන විදිහට හදලා දෙන එකනේ. ඒ තරමට සද්භාවයෙන් කටයුතු කරන අය ඉඳලත් තියෙනවා. දැනුත් ඉන්නවා වෙන්න පුළුවන්. නමුත් වැඩි දිනක් බලාපොරොත්තු වෙන්නේ ලේසියෙන් අඩුවෙන් වහලා වැඩ කරලා වැඩියෙන් ලාභ ලබා ගන්න එක. එතකොට ඒක හොරකම බවට පත් වෙනවා. මේ අස්පනා පිට මොකක් හරි අරන් එකට වඩා මේ පෙන්වන්නේ මේ විදිහට කරන්න ආව ගසා කෑම් කියන කාරණා. එතකොට ප්‍රාණඝාතය සම්බන්ධයෙන් අර දරුවන් ඝාතනය, ගව ඝාතනය ආදී කොට ඇති තවත් පැත්තක් ගත්තම මිනිස්සුන්ගේ ජීවත් වීමේ අයිතිය වගේම සත්තුන්ගේ ජීවත් වීමේ අයිතියත් බුදුසමය පිළිගන්නවා. ඒ නිසානේ අර මේ බුදුන් වහන්සේට ජීවක වෛද්‍යවරයා චෝදනාවක් කළේ මේ මත්ස්‍ය මාංශ අනුභව කරනවාද ඔබ සඳහාද අනුමැති ඇතිව දන්නවාද කියලා. ඊට පස්සේ උන්වහන්සේ පැහැදිලි කරලා වදාරලා තියෙන්නේ මේක වෙනම දෙයක්. නමුත් මේ අනුමැති කිරීමක් හෝ දැනගැනීමක් හෝ අනුග්‍රහ දැක්වීමක් හෝ තමාලවා කියන වචනට අයිති නෑ උන්වහන්සේලාගේ චරිත කියලා. ඒක ඝාතනයට උදව් කරලා ලබන දෙයක්, ඝාතනය පිළිගත් දෙයක් නෙවෙයි කියන එක. අපට මේ දුරාචාරයන්ගේ බලවත්කම සිංහල බෞද්ධ සමාජයෙන් ලැබිච්ච දෙයක් වශයෙන් මම දකින්නේ නැහැ. ඒක ඔය ශරීර සෞඛ්‍ය සඳහා හෝ එහෙම නැත්නම් නිවසේ ජීවත් වෙනකොට පිතුල් රා වැනි අර වගේ හානියක් සිදු නොවන ටිකක් ගත්ත අය ඉන්නේ ඇති. නමුත් 1505-1947 රාස කාලය තුළ ආවා වූ අය අපිට බොමෙන් අරක පුරුදු ටික ඔක්කොම දුන්නා. මතක තබා ගන්න. ඔවුන් තමයි මේවා දෙවියන්ගේ පාන කියලා ගෙනත් දීලා මිනිස්සුන්ව ඒවට ලැබි කලේ නැත්තම් ඇබ්බැහියන් බවට පත් කළේ. ඒ නිසා වුන් කලේ හොඳ බෞද්ධයන් වෙනුවට නරක බෞද්ධයන් හදලා ගිය එක. අදටත් මේ අපරාධෙන් මිදෙන්න බැරි වෙලා තිබෙනවා. මන්දයත් මොන ආකාරයෙන් කටයුතු කළත් මොන මණ්ඩල තිබුණත් ඒක නීත්‍යානුකූල කරලත් තිබෙනවා. ඉතින් ඒ නිසා මිනිසුන්ගේ ප්‍රශ්නවලට මත් වෙන එක පිළිතුරක් කියන එක සමාජගත පිළිගත් සත්‍යයක් වෙලා තිබෙනවා. ඒයින් ගැලවෙන්න විරමණය නැත්නම් වෙන්වීම කියන එක බුදු සමය නිර්දේශ වුණාට ඒක නීත්‍යානුකූල වශයෙන් යෙදීම වරදක් නෙමෙයි කියලා නීතිය පෙන්නනවා. වෙළඳාම හෝ පානය දෙකම එහෙමනේ නීතිගත කරලා තිබෙනවා. මේ බඳු තත්ත්වයන් තුළ මිනිසාට පිරිහෙන්න දොරවල් හදලා තියෙනවා විවෘත දොරවල්. ඉතින් එතකොට මිනිසා ඒක උදව් කරගෙන පරිහානිය කරා යනවා ඇරුණාම දියුණු පැත්තට යන්නට ඔහුගේ සිත නැමෙන්නේ නැහැ. මොකද මේ ස්වභාවයෙන්ම සිත පාපයට, වරදට, ලෝභයට, දේශයට, මෝහයට ඇදී යන සුළුයි. පණිනරිලවුන්ට ඉනිමන් හදලා තියෙන්නේ. ඉතින් එතකොට ඔවුන්ට සසර පුරුද්දක් නැත්නම් ධර්ම ශ්‍රවණය කරලා තේරුණේ නැත්නම් කවදාවත් ඒ දකින්න ලෝකයේ තිබෙන්නා වූ ආස්වාදනීය ස්වභාවය, දුක් අමතක කරන්න පුළුවන් ස්වභාවය සත්‍යයක් විදියට පිළිගන්නවා. දැන් මිනිසා කියන්නේ කය විතරක්ද නෑ සිත. ඊට පස්සේ මිනිසා කයෙන් වචනෙන් කටයුතු කරන්නේ සිතේ හැඟීමට අනුව. මේ කියන ලද සියලුම කාරණා සිතේ හැඟීම් වල ලෝභය, ද්වේෂය සහ මෝහය පෝෂණය කරනවා. දැන් මේ ඔක්කොම කරන අය ගාව තියෙන අඩුපාඩු නෙමෙයිද? මේ එකක්වත් එතකොට යහපත් මිනිස්කමක් සඳහා උදව් උපකාර වෙනවද?
නෑ යහපත් පෙනෙක්සමක් සවා තියෙන ඕන තරම් දේවල් මවට පියාට සහෝදර සහෝදරීන්ට ගමට රටට අසරණයට අංග විකලයට මන්ද බුද්ධිකයට දුගී දුප්පත් අයට ගම් අතුරේදී නායායාමේදී මෙහෙම අපට කාලය ධනෙ මේ කැප කරන්නට ඉඩකඩ තියෙනවා. කිසිදු තහනමක් නෑ ඒවට. නමුත් මේ යොදන කාරණා පාවිච්චි කරනවා නම් මේ එකක්වත් මෙලොව පරලොව යහපත පිණිස වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ චරිත ලක්ෂණ දෙකක් තුනක් පවත්වන අයට නිවන් ගැන කතා කරන එකේ තේරුමක් නැහැ. කවදාවත් උන්ට මේ පෙන්වන්නේ සතිය කියලා එකක් ඕනනේ. මේ සතිය කියන වචනින් පෙන්නනවා සසර ගමනට උපදින්න තියෙන රැස් කරන්න තියෙන කාරණා වැළැක්වීමේ හැකියාව. නමුත් මොවුන් මේ හැම එකක් තුළම මත් වෙලා ඉන්නේ. ලෝභයෙන් මත් වෙලා, ද්වේෂයෙන් මත් වෙලා, මොහෙන් මත් වෙලා ඉන්නේ. එතකොට ඔවුන් යන පාර පරිහානියේ මාර්ගයක තමයි යන්නේ. එතකොට මේ චරිත ලක්ෂණ සමාජය තුළ පුද්ගලයන් තුළ බහුල වෙනවා නම් අපේක්ෂිත දැහැමි සමාජයේ අපේක්ෂිත උපාක්ෂක සමාජයේ අපේක්ෂිත බෞද්ධ සමාජය කියන එක සිහිනයක් පමණයි. නිසා මේ අඩුපාඩුත් එක්කලා ඔවුන්ට යන්න බෑ. මේ අඩුපාඩු නැති අය ඉස්සරහට යාවි. එහෙම නැත්නම් මේ අඩුපාඩු පිළිබඳ කතා කිරීමේදී මට මෙහෙමත් කියන්න පුළුවනි. ඔය සමහර අය අපට කතා කරනවා බෞද්ධයත් කතා කරනවා උපතින් අන්‍ය ආගමිකයත් කතා කරනවා. නමුත් අපි මේ කතා කරන කරුණු පැහැදිලි කිරීම වලට සවන් දීම තුළ ඇතැම් අයට අපට පෞද්ගලිකව දැනුම් දීලා තියෙනවා. පළමුව දුම්පානයත් දෙවනුව මත්පැන් පානයත් Tamanගෙන් බැහැර වී ගිය බව. දැන් තෘප්තිමත් ජීවිතයක් ගත කරන බව. ඒ නිසා මේ මග යන්නට බැහැර යුතු අංග ටිකක් අපි අනුගමනය කළු අතු අංග බවට පත් කරනවා නම් මේ සමාජයේ ඔවුන් පන්සලින් ඈතයි. පන්සල ළඟ ගියේ තිබුණට නැත්නම් බාහිරක් විහාරස්ථානයක දායකත්වයේ දරුවට අර ගව් ගානක් ඈත හිටියත් ධර්මයේ දකීද බුදුන් දකී කියවා ළඟ හිටියත් සිවුර ගෑවි ධර්මයේ දකින්න නැත්නම් බුදුන් දකින්නේ නැහැ කිව්වා වගේ ළඟ හිටියත් ඔවුන් කරන්නේ මේ වැඩ ටික නම් ඔවුන්ට මේ සර්ම මාර්ගයට සමීප වෙන්න හැකියාවක් නැහැ. අන්න දැන් මේ අඩුපාඩු හදා ගැනීමේදී ඊට එහාට තව දකින්න ඕනනේ. දැන් මේවා එතකොට මේ විරති වෙන්විය යුතු දේවල්. යමෙක් වෙන්විය යුතු දේවල් යෙදෙනවා නම් ඊට පස්සේ මොකද වෙලා තිබෙන්නේ? මේ වෙන වෙනකට වෙන්නන්නේ වාරිත්ත සීලය කියලා. ඒක වෙන්වීමෙන් සිල්වත් වෙන්නේ. කළ යුතු දේවල් වලට චාරිත්‍ර කියලා කියනවා. දැන් වර්තමාන සමාජයේ වාරිත්‍ර චාරිත්‍ර බවට පත් වෙලා තිබෙනවා නම් ඒ අය අතර ඊට පස්සේ ඔවුන් තුළ බෞද්ධ නමක් බෞද්ධ ලේබලයක් කරුණාම බෞද්ධකමක් නැති බව. ඔවුන් මේ ලෝකේ ජීවත් වෙන ලෝක සම්මත නීතිය පිළිගත්ත යහපත් මිනිසුන් වලට රටවල් ඉන්න අයට වඩා පහත් බව. ඊට වඩා උසස් වෙන්න ඕන බෞද්ධ සමාජය. නමුත් ඊටත් වඩා ඔවුන් පහත් බව ඔවුන් තේරුම් ගන්න වෙනවා. ඒ නිසා අපි මේ මෙබඳු චරිත ලක්ෂණ ඇති අය බුදුන් දෙස බලාන පස්සෙන් පස්සට යන අය වශයෙන් තමයි කියන්න තියෙන්නේ. බුද්ධං සරණං ගච්ඡාමි කියලා කීවට ධම්මං සරණං ගච්ඡාමි කියලා කීවට එක වචනයක් විතරයි ඔවුන් යන්නේ පස්සෙන් පස්සට. ඔවුන්ට කවදාවත් බුදුන් වහන්සේ වදාළ මේ සිහියෙන් කටයුතු කිරීම නම් වූ අප්‍රමාදයේ වෙනුවට පමාදට්ඨාන උන් තෝරන තියෙනවා. මදයට ප්‍රමාදයට හේතු වෙන කාරණාවක්. මීට එහාස් දහමක් බුදු සමය උගන්වනවා. මේ බාහිර ක්‍රියාකාරකම් වලින් වැළකුණු පමණින්ම බුදුන් වදාළ සැනසීමට පත් වෙන්න බෑ. නමුත් මේ ක්‍රියාකාරකම් තුළ බලවත් වෙන්නේ චිත්තාභ්‍යන්තරයේ දුක් උපදන හේතු කියන කාරණාව තේරුම් ගත්තාම ලෝභය බලවත් වෙන, ද්වේෂය බලවත් වෙන, මෝහය බලවත් වෙන කාරණා වැඩි දියුණු කරගනිමින් බෞද්ධ ජීවිතයකට යන්න පුළුවන් කමක් නැහැ. මේක සිදුවෙන්නේ පුරුෂයා තුළද ස්ත්‍රිය තුළද කියන කතාව මට වැදගත් නැහැ. මන්දයත් මේ කතා කරන්නේ මිනිසුන්ගේ මනස පිළිබඳව, සිත පිළිබඳව. ඒ ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහෙන් බලවත් වීම මිනිසා දුකටපත් වෙන මාර්ගයයි. එතකොට ඔවුන් මේ මොකද කරන්නේ? අපි අර මුලින් ගත්ත ධර්ම දේශනාවක පෙන්නවා මනසාචේ පදුට්ඨේන වාසතිවා කරෝතිවා. දුෂ්ට වූ මනසෙන් කරයිද කියයිද ඔහුට දුක හමු වෙනවා.
ඔවුන් පිටුපස දුක ලුහු බැඳෙනවා. දැන් තමන් කරන ක්‍රියාමාර්ග තුළ තමන් දුකටපත් වෙන මාර්ගයක යනවා නම් දුකින් අත මිදීමක් කොහෙද තිබෙන්නේ? එනිසා මේ පාසල් අධ්‍යාපනය තුළ මේ තත්ත්වයට එන දරුවන්ට ඔවුන් ලබන අධ්‍යාපනය ප්‍රාණඝාතයෙන් වෙන්වෙන්නට, අදත්තාදානයෙන් වෙන්වෙන්නට, කාමමිත්‍යාචාරයෙන් වෙන්වෙන්නට, මුසාවාදයෙන් වෙන්වෙන්නට, සුරාපාදයෙන් වෙන්වෙන්නට ප්‍රමාණවත් නැහැ. ඒවා වැරදි කියලා ඉගෙනගෙන රචනා ලියාවි. වැරදි කියලා ඉගෙනගෙන වාද විවාද කරાવી. වැරදි කියලා ඉගෙනගෙන විභාගේ පාස් වේවි. කරන්න ගියාම වැරදි කරයි. ඔවුන්ට වත්මන් ජීවිතය තුළ බුදු සමය සැනසීම අහිමි අය බවට පත් කරන්න වෙනවා. මන්දයත් මේ බුදුන් වහන්සේ පෙන්වන සැනසීම උත්තරීතර දෙයක් ජීවිතය තුළ ඒක හමු වෙන්නේ දුකට පත්වන හේතු වලින් සිත බැහැර කර ගැනීමෙන්. අන්න දැන් අපි තව ටිකක් එහාට යනවා. මේ ගෘහස්ත ජීවිතය කියන එක තුළ ඊට පසුව මව්පියන්, දූ දරුවන් ආදී කොට ජීවත් වෙන්න වෙනවා. අනතුරුව මේ ජීවත් වීමේදී ඔවුන් තුළ පවතිනා වූ සාමය, සමගිය, සමාදානය බැහැර වෙනවා නේද? පෘථග්ජන සමාජය තුළ. ඒක තවත් අඩුපාඩුවක්. ඒ කුමක් නිසාද? එහෙම මිනිසුන් අපි හිතමුකෝ වෙරළු ගෙඩිය හරියටකට කපාගෙන කියන ගීතේ වගේ සහෝදරත්වයෙන් එක පිඟානේ කෑඳේ නිදාගෙන සුන්දර ජීවිතයක් ගත කරනවා. ඔවුන්ට මොකද පසු කාලීනව මූණ බලන්න බැරි තරමට විරසක වෙන්නේ? ඒ හොඳ දෙයක්ද? ඔවුන් ඒ ඈත් වෙලා නේද? ඒ මොනවා වීම නිසාද දකින්නේ? කයෙන් විශාල වීම නිසා කියලා ඔබ හිතනවාද? නැත්නම් යම් යම් දේවල් අයිති කරගන්න බෙදා හදා ගන්න යාම තුළ ලෝභය, ද්වේෂය, මෝහය බලවත් වීම නිසා කියලා හිතනවාද? එතකොට ඒ තුළ ගෘහස්ත ජීවිතයේ සාමය, සමගිය, සමාදානයේ බිඳ වැටෙන ගිනි ගොඩක් බවට පත් වෙනවානේ. ඔබ අදහස් කොතරම් හොඳවද කියලා ගැලපෙනවා කියලා ගත්තත් එක තුනෙන් පස්සේ ටික දවසක් යනකොට අදහස් නොගැලපෙනවා නම් අනතුරුව ජයග්‍රහණය සඳහා ඔවුන්ට දොස්පත් තබා ගැනීම, අවියම හොරා ගැනීම, පහර දීම තෝරා ගන්නවා නම් එහෙනම් ඔබ ඒ නිසා සැපතටපත් වෙන්නේ නැහැ, දුකටපත් වෙනවා, අඩුපාඩුවක්නේ. මෙන්න මේ විදිහට එදිනෙදා ජීවිතය තුළ, සහෝදරත්වය තුළ, පෞල් ජීවිතය තුළ, අසල්වාසීන් තුළ, දේශපාලනය තුළ මේ හැම එකක් තුළම මිනිසා නොසන්සුන් වෙන, කලබල වෙන, අවුල් සහගත තත්ත්වයකට පත් වෙනවා නම් ඔවුන්ගේ ක්‍රියාකලාපයන් අපට කියන්න පුළුවන් ද ඒ සොඳුරු ක්‍රියාකලාපයක් කියලා, යහපත් ක්‍රියාකලාපයක් කියලා. නමුත් බුදු සමය තුළ පැහැදිලි කර වදාරනවා මේ ගෘහස්ත ජීවිතේම සාමයෙන්, සමගියෙන්, සමාදානයෙන් ඔවුන්ට කිරිපැණිසේ සහ දේවතාවියක් සමග එක් වාසය කරනවා වගේ වාසය කරන්න පුළුවන් කියලා. ඒ සුරාපානය කරලා නෙමෙයි, ඒ බොරු කියලා නෙමෙයි, ඒ පරදාර සේවනය කරලා නෙමෙයි. නෑ. ඒ තම තමන්ට අවංක වෙලා මූල්‍ය ධනය විනාශ වෙන මංමාවත්, මානසික ස්වභාවය විනාශ වෙන මංපාවත් ආවරණය කරගෙන ඉදිරිගාමී, පෙරගාමී දැක්මක යාම තුළින්, ප්‍රගතිශීලී මාවතක යාම තුළින්. එතකොට සිත තවදුරටත් රැකගන්න තියෙන මාර්ගයේ සිත රැකගන්න නැතුව අයාලයන්ට හරහා හදන සමාජයක්. ඉතින් ඔවුන් බුද්ධං සරණං ගච්ඡාමි කිව්වට බුදුන් දෙස හෝ උන්වහන්සේගේ ඉගැන්වීම් දෙස බලලා නැහැ නේද? මේ ශික්ෂාපද මෙහෙම පවතින්නේ මෙවෙන් සිදුවෙන්නා වූ හානිය දැනගෙන එයින් ඔවුන් ආරක්ෂා කරන්නයි වලකින්න කියලා වදාරලා තිබෙන්නේ. විරති කියන්නේ මේවා යෙදෙන්නේ නැහැ කියන එක. යෙදෙන්නේ නැහැ කියලා වචනට කිව්වට යෙදෙනවා නම් එහෙනම් අපට ප්‍රතිපත්තිකාමී ජීවිතයක් නැහැ. එතකොට මේවා මෙම කරමින් හිටියත් ධර්ම ශ්‍රවණය කිරීමේ ප්‍රතිඵලයක් වශයෙන් ඔබට අර කිව්වත් වගේ ඒක අතහරින්න පුළුවන් නම් ඔබ එතන කිසියම් ආකාරයක දැක්මක් ඇති කෙනෙක් බවට පත් වෙනවා. බුදු සමයේ දැක්ම වෙනුවට නීතියේ දැක්ම හෝ වෛද්‍යවරයාගේ දැක්ම තුළ එයින් සිදුවෙන්නා වූ ශාරීරික, මානසික හානිය, ධනහානිය වගේ දේවල් දැකීම තුළ මේක වැඩක් ඇති වැඩක් නෙමෙයි, මේක අහිතකර වැඩක් කියලා වෙන් වෙන්න පුළුවන් වෙනවා නම් එතකොට ඔබට කිසියම් ආකාරයක යහපත් පසුබිමක් තිබෙනවා. තවත් එහාට ඊට පස්සේ මේ මිනිසා දකින්න වෙනවානේ, ස්ත්‍රී පුරුෂයා වශයෙන් දකින්න වෙනුවට තවත් එහාට බෙදලා
අන්නේ දැක්ම තුළ නෙමේ නිවන් මගට උපනිශ්චය වෙන්නේ මේ පුද්ගලයෙක් වශයෙන් කර්ම රැස් කරන මාර්ගයේ ඉඳලා නෙමෙයිනේ. පුද්ගලයා තුළ සිදුවෙන්නා වූ කර්ම වලින් හදන සසර වෙනුවට කර්ම රැස් කරන මාර්ගය වෙනුවට කර්මක්ෂය කරන මාර්ගයකට යොමු වීම තුළින් ලෝභ දේශ මොහ රැස් කිරීමට කවදාවත් නිබ්බාණං කියන්නේ නැහනේ. ලෝභ වඩිත, ද්වේෂ වඩිත, මෝහ වඩිත දෙනා දුක්ඛං තමා තිබෙන්නේ. නමුත් ලෝභක්ඛය, දේශක්ඛය, මෝහක්ඛය ජීවිතය තුළ ලෝභ දේශ මෝහ ශේනමාවතක් තමයි ආගමික ජීවිතය කියලා කියන්නේ. ගෘහස්ත සමාජය තුළ නැත්නම් ගෙදර ජීවිතේ. පැවිදි ජීවිතෙත් එහෙම තමයි. මේ තුනේ මේ බලපෑම ෂේ කරගන්නා වූ මාවතක ජීවත් වෙන්න ඕන. නමුත් මේවට එකතු වෙනවා නම් ඔබට කවදාවත් ෂේ කරන මාර්ගයක යන්න බෑ. අන්න එහෙම වත්මන් සමාජයේ මේ දුරාචාරයන් ටික තබාගෙන ඒ වෙනුවට දානේ දෙන වන්දනා ගමන් යන යම් යම් දේවල් ඉදි කරන පින්කම් කරනවා කියන මොහොනවරක් ඉස්සරහරම් පෙන්නනවා. ඔව් ඒවට යහපත් විපාක තියේවි. හොඳ හිතින් කරනවා නම්. නමුත් ඔබ ද්විත්ව චරිතයක් වෙලානේ. ඔබ ඇතුළතින් පිටතින් බෞද්ධ ජීවිතයක් ඇතුළතින් පාපකාරී ජීවිතයක් ගත කරනවා. ඒක තමන්ට තමන් අවංක නැහැනේ. මෙන්න මේ දුර්වලකම් සවන් දෙන අය හදා ගන්නවා නම් එතකොට මොකද වෙන්නේ? එතකොට මේ ඉල්ලුම සහ සැපවීම අතර තියෙන න්‍යාය ක්‍රියාත්මක වෙලා ඉල්ලුම නැති නිසා සැපවීම බිඳ වැටෙනවා. මොනවයිද? දුම්පානි සහ මත්පැන් පානේ. ඒක ඉල්ලුම සහ සැපවීම අතර න්‍යායක් නේ. ඔබ ඉල්ලන නිසා සපේනවා. මොකද උන්ට ඒක ව්‍යාපාරික ලෝකයේදී සමහරට බෞද්ධ නොවන අයට නැත්නම් බෞද්ධයින්ට වුණත් ඒ ලෝකයේදී ඒ ආදායම හමු වෙනවා නම් සාමාන්‍යයෙන් මේ සල්ලි අපි බල්ල මරපු සල්ලි කියලා කෑ ගහන්නේ නැහැ කියලා කීමනක් තියෙනවනේ. අන්න ඒ වගේ ඔවුන්ට ඉන් එහාට යමක් පෙනෙන්නේ නැහැ. ඒ නිසා අපි නිර්වෘල් දැක්මක් ඇති බෞද්ධ සමාජයක් ස්ථාපිත කිරීමේදී නම් තවදුරටත් මේ සමාජයේ පරිහානියට පත්වෙන්නා වූ ක්‍රියාකලාපයක් අපන් ටිකක් දැඩි නීති පැනවීමෙන් සහ බලවත් බලය පාවිච්චි කිරීමෙන් පාලනය කරන්න වැහැර කරන්න වෙනවා. බලෙන් හරි. දැන් සාමාන්‍යයෙන් ඉතිහාසගත කතාවල පැහැදිලි කරලා තිබෙනවා ඒ වගේ බඳු වැරදි කරන අය දංගිටියට ගෙන යාම ප්‍රදර්ශනාත්මකව කරනකොට ඒ අය බය වෙලා ඒකෙන් වැළකුණයි කියලා. අනේ වගේ දඬුවම් කියන කාරණා විඳින්න කිට්ටු වුණාම ඒ තුලින් සමහර විට පුළුවන්කමක් තිබෙනවා මිනිස්සු වළක්වා ගන්නට. ඒ විදිහට රටට ආදරය කරනවා නම්, ජාතියට ආදරය කරනවා නම්, ආගමට ආදරය කරනවා නම් ආදරය කරන අය අවංකවම ඒ ස්ථාපිත කිරීම සඳහා බාධක වශයෙන් පවතිනා වූ මේවා පාලනය කරන්න ඕන. බාහිර වශයෙන්නේ මිනිස්සු ඒවට දෙන්නේ තිබෙන නිසා නමුත් පාලනය කළ හැකියි. අන්න අඩුපාඩු හදාගන්න එක. දැන් එතනින් එහා පැත්තට තවදුරටත් ඉගෙන ගන්න ඕන මේ ස්ත්‍රිය, මේ පුරුෂයාය, මේ ගිහියාය, මේ පැවිද්දාය කියන ඇඳුමේ ස්වභාවය සහ ශික්ෂාපද ස්වභාවය ඉක්මවා යන තව ගැඹුරු දර්ශනයක් බුදු සමය තුළ තිබෙන බව. අන්න ඒකටත් ඔබ එන්න වෙනවා ඊට පස්සේ. මොකද මේක ඔය දැනට ක්‍රියාකාරකම් ගත්තාම කයිස්ත දෙක බෙදන්න නැතුව පුද්ගලයෙක් වශයෙන් ක්‍රියාකාරකම් කියලා ගන්නෙ. නමුත් මේවා වළක්වන්නට කයිස්ත වශයෙන් දෙකට බෙදා ගත්තාම ඇරුණාම පුද්ගලයෙක් වශයෙන් කරන්න බෑ. ඒ නිසා බුදුන් වහන්සේගේ ගැන්වීම තුළ තියෙනවා සචිත්ත පරියෝදපණං කියන වචනයක්. අන්න අර සිත තේරුම් ගැනීම තුළ මේවෙන් සිදුවෙන්නා වූ හානිය, විනාශය, පරලෝ හානිය, දුක්ඛගාමිනී ප්‍රතිපදාව මේවා අහිතවත් දේවල් කියලා තේරුම් ගැනීම තුළ ඒවෙන් ඉවත් වීමට තරම් ඔබට අවබෝධයක් තියෙන්න වෙනවා. අන්න එතකොට බාහිර ක්‍රියාකාරකම් වශයෙන් කරන්න වෙලා තිබෙන්නේ ජීවත් වීමට අවශ්‍ය සමාජයට හිතකර යහපත් ක්‍රියාකාරකම් ටිකක්. මේ කියන එකම ක්‍රියාකාරකමක්වත් සමාජයට යහපත සලසන්නේ නැහැ. ඒවා කරන අයට මුදල් ලබා දුන්නට මේ හැම එකක් තුළම සිදුවෙන්නේ ජාතිය දැන් පිරිහෙන්නා. මට මතකයි මේ අප සිංහල ජනයා රැවටෙන්නා, වෙනසෙන්නා, ජාතිය දැන් පිරිහෙන්නා කියලා මගේ ළමා කාලේ මම අහපු ගීතයක් තියෙනවා. ඒකේ ඔය දුරාචාර ටික විස්තර කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේවා කරන කොටයි පිරිහෙන්නේ කියලා. ඉතින් අදටත් එහෙමයි. මේ
100% එහෙම නොවුණාට මේ මග යන අය අනන්තවත් සිටියත් මේ ගැන සැලකිලිමත් වෙන්නේ නැති පිරිස එදත් හිටියා අදත් ඉන්නවා අද වැඩි. බෞද්ධ සමාජයක් පවතින නීතිරි පවතින සංස්කෘතියක් පවතින රටක අනුමත නොකළ හැකි දේවල් අනුමත වෙලා තිබෙනවා. එලිපිට නැතත් එලිපිට වගේ කෙරෙනවා මේ දේවල්. ඉතින් මේ බඳු තත්ත්වයක් තුළ නිවන් මගට උපනිශ්‍රය වෙන පාලන රටාවක් එහෙම නැත්නම් අනුග්‍රහ දක්වන රටාවක් වශයෙන් සකස් වෙලා නැහැ. ඔවුන්ට අයලයන්ට දීලා තිබෙනවා. ඒ පිළිබඳ ගැඹුරු නුවණක් ඇති පුද්ගලයෝ පමණක් ඒවයින් නිදහස් වෙලා අනුගමනීය ප්‍රතිපදාවට යනවා. නමුත් අනිත් අයටත් ඒ පැත්තට යන්න බල කරන්න පුළුවනි. මේවා වැරදි බව හදවතින්ම තේරුම් ගන්නවා නම් නීති පනවන අය පාලනය කරන අය. එහෙමයි අපට මේකේ වැදගත් පණිවිඩයක් ලෝකෙට දෙන්න පුළුවන්කමක් තිබෙන්නේ අපි මේ පංච දුරස් දුස්චරිතයෙන් යුක්තා වුණා වූ බෞද්ධයෝ කියලා පෙන්වීම තුළින් බුදු සමය පෙන්වන ශික්ෂණය ලෝකය හඳුනාගන්නේ නැහැ. බුදු සමයෙන් උගන්වන දර්ශනය පිළි අරගෙන පංච දුස්චරිතයෙන් බැහැර වී සාමකාමී ජීවිතයක් ගත කරන්නෝ කියන එක උන්ට ආදර්ශයෙන් පෙනුනොත් ඒ ප්‍රතිපත්තිකාමී බුදු සමය ලෝකෝප්‍යාප්ත වෙන්න නැත්නම් ලෝකෙට ඕන වෙන්න වෙනවා. මොකද මේ පවතින අසහනින් පීඩාවෙන් මිදෙන්න තමන්ට තමන් අවංක වීම සහ බැහැර වී යුතු දේවල් බැහැර වී කළ යුතු දේවල් බබනක් කරන්නට අවශ්‍ය ජීවිතයට පත් වෙන්න සිදු වෙනවා. නාස්තිය විනාශය දූෂණය ආදී මේ දේවල් හිත කර වෙන්නේ නැහැ ලෝකෙට හෝ රටකට. මේවා බැහැර වෙන්න ඕන කාරණා වෙනවා. එතකොට ඒවයි මිනිස්සු යදෙනවා නම් බැහැර වෙන්නේ නැහැ. මිනිස්සු ප්‍රතික්ෂේප කරනවා නම් ඒ ඉල්ලීම් නතර කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා ඒක මම මතක් කළාර න්‍යාය සිද්ධියක්. ඔබ ඉල්ලනවා නම් ඒ සැපයීම ලබාවි. ඔබට ඉල්ලන්න නැතුව හිටියොත් එහෙම මේ සැපයීම ඉබේ අඩාල වෙලා යනවා. අන්න එතනින් එහා පැත්තට තවදුරටත් අපි තාම කතා කළේ මේ බුදු සමයෙන් සඳහන් අනිත්‍ය පිළිබඳ වචන ඇතුව නෙමෙයි. ඊට පස්සේ ඔබ පිළිබඳව කතා කිරීමේදී මෙන්න මේ ලෝභය දේශය මොහය රැස් වෙන ආකාරයේ ඒවට එකතු වීම බව සහ ඒක ක්ෂය වෙන ආකාරයේ ජීවිතයක් ඔබට ගත කරන්න පුළුවන්කම තිබෙනවා. ඒකට බාහිර ක්‍රියාකාරකමක් පෙන්වන්නේ නැහැ. බාහිර ක්‍රියාකාරකම් මේවායින් ඉවත් වුණ සියලු යහපත් ක්‍රියාකාරකම්. සමාජයට අවශ්‍ය සියලු මවගේ, පියාගේ, ගුරුවරයාගේ, අධ්‍යාපනඥයාගේ, වෙළෙන්දාගේ, වාහන රියදුරාගේ, තැපැල් මහත්මයාගේ ආදී වශයෙන් ක්‍රියාකාරකම්. ඒවා අවශ්‍යයි නියන්ත්‍රයක් වශයෙන්. මේ ක්‍රියාකාරකම් තුළම පරිහානීය ලක්ෂණ පවතිනවා කියලා තිබෙනවා මිනිසෙකුගේ ඒ මොහොතට සිතෙහි සංගවා තබාගෙන උපදින්නා වූ ත්‍රිවිධ විතර්කයක් නිසා. මෙන්න මේ ත්‍රිවිධ විතර්කය ඔබ බලවත් කරගෙන තියෙන ආකාරය සඳහා ඒ බැහැරවීමට අනුගමනය කළා වූ ක්‍රියාමාර්ගයක් තමයි ආධ්‍යාත්මික ආගමික ජීවිතය කියලා කියන්නේ. ඉතින් මේ ගාථාවේ සඳහන් පරිදි මූලංකණති අත්තනෝ කියන එක අර වැරදි කරලා Tamanගේ manussකමේ මුල් ගලවා දාන චරිතයකට සමාජයකට මොන බුදු සමයක්ද මොන ගැඹුරු බුදු සමයක්ද ඔවුන් Tamanම මරණින් පස්සට අපායට යන පාර හදා ගන්න අය මිසක්. ඒ නිසා ඔබට යම් කිසි කෙනෙකුට ඕන නම් මේ නිවන සැරසෙන මඟ සඳහා මේ සම්මත මට්ටමින් පෙන්වපු එකම ආචාර ධර්මයක්වත් නිවන සඳහා හේතු වෙන්නේ නැහැ. ඒක ලෝභය, ද්වේෂය, මෝහය බලවත් වීම සඳහා, පිරිහීම සඳහා, සිහි විකල් වීම සඳහා බලපාන කාරණා. අන්න තේරෙනකොට බුදුරු මේ සමාජය ප්‍රතික්ෂේප කළා. අනතුරුව යහපත් මනසක වශයෙන් ජීවත් වීමෙත් මීට එහා ගිය දර්ශනයක් තවත් අනුගමනීය ප්‍රතිපදාවක් තුළ මේ චිත්තාභ්‍යන්තරයේ දුක් ගෙනත් දෙන්නා වූ හේතු උපදින එක වැඩි කරනවා මේ වැරදි කරනකොට. නමුත් මේවා නැවැත්තුවත් උපදින එක පවතිනවා. ඊට පස්සේ මූලෝත්පාටනය කියලා එකට කියන්නේ මුලින් ගලවා ගැනීම සඳහා අනුගමනීය ප්‍රතිපදාවක් තථාගතවරු මිනිසා සඳහා නිර්දේශ කරනවා. ඒකට ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ભેදයක් නැහැ. අන්න ඒ தત્ත්වය තමයි බුදුවරු පැහැදිලි කරලා දාරන විශේෂිත දහම් මඟ වෙන්නේ. ආර්ය මාර්ගය කියන වචනෙන් සඳහන් කරන්නේ ඒක අර බාහිර කාරණාවලින් වෙන්වීම ආර්ය මාර්ගයකුත් නෙමෙයි. ඒක සම්මතයේ පිළිගැනීමක් බවට පත් වෙන්නේ. අනතුරුව අනුගමනීය ප්‍රතිපදාවක් තුළ චිත්තාභ්‍යන්තරයේ කෙලසෙන එක නවත්තා ගන්නට ඔබට කාලය කැප කරන්න සිද්ධ වෙනවා. ඒ සඳහා ඔබට ඔබ හිතන පරිදි එක දවසක් යෙදෙන්න තව දවසක් නොයෙදෙන්න එහෙම නැත්නම් එහෙම වෙනම වෙලාවක් කලාවක් ලබා දෙන බව මේ ත්‍රිපිටකය තුළ අපි දකින්නේ නැහැ. ඒ කියන්නේ ස්වකීය
යහපත් ජීවිතයෙන් වෙන් වී ගත කරන වෙනම ජීවිතයක් තුළ කෙටි කාලයක් තුළ මේ ප්‍රතිඵල අත්පත් වෙනවා කියලා අපි දකින්නේ නැහැ. අර බාහිර දුරාචාරයන්ගෙන් වෙන් වී ගත කරන ජීවිතය තුළ චිත්තාභ්‍යන්තරයේ පෝෂණය කරගත්තා වූ දුර්වලකම් ටික මතුවෙන්න හැරලා ඒවට එකතු නොවීම තුළින් ඒවා චිතසිතින් බැහැර වෙන ක්‍රියාමාර්ගයක් බුදු සමයෝජනා කරනවා. අන්නේ ක්‍රියාමාර්ගයට ස්ත්‍රී භේදයකින් තොරව පුරුෂ භේදයෙන් තොරව ගිහි භේදයෙන් තොරව පැවිදි භේදයෙන් තොරව එකතු වෙන්න වෙනවා. ඒක එකතු වීම තුළ තමයි විශේෂයෙන් චිත්තාභ්‍යන්තරයේ පාරිශුද්ධත්වයට පත් කරන්නා වූ අනුගමනීය ප්‍රතිපදාවට යන්න පුළුවන් වෙන්නේ. මේ සඳහා මෙතනින් එහා පැත්තට බුදුවරු පැහැදිලි කරවා දාලා වූ තවත් ධර්ම කරුණු කීපයක් ඉගෙන ගන්න වෙනවා. ඔබ ස්ත්‍රිය වෙනුවට ඔබ පුරුෂයා වෙනුවට ඔබ ගිහියා වෙනුවට ඔබ පැවිද්දා වෙනුවට ඔබ තුළ ද්වාරහය මුල්කට ගත්තා වූ පංචස්කන්ධ නම් වූ සියුම් ධර්මතාවයක් පහළ වෙන බව ඉගෙන ගන්න වෙනවා. අර සුරාවේ සූදුවේදී දුරාචාරයේදී මේ පංචස්කන්ධ ධර්මතාවයේ පාපයට නැඹුරු කරගෙන අපාගාමී වෙලා ඉන්න බව ආත්මගාමී වෙලා ඉන්න බව අපට තේරෙන්න වෙනවා. නමුත් තථාගතයන් වහන්සේ මේ හිරගෙදරින් මිදීම සඳහා පංචස්කන්ධ ධර්මතාවයේ අනාත්මයක් දකින්න භාවිතා කරන්න නැවත නැවත සිහියෙන් පාවිච්චි කරමින් උණවරදෙන් අත මිදෙන්න ප්‍රායෝගිකව අනුගමනය කරන්න. මත් වෙන්න ඕන වුණාම තැබෑරමට දුවනවා වගේම ලිජුකම වගේම ලෝභයෙන් දේශයෙන් මත් වෙනකොට ඒන් මිදෙන්න ආදාළ සිහිය පාවිච්චි කරන්න ජීවිතය තුළ උගන්වනවා. අන්න ඒ මාර්ගයට පැමිණීම තමයි මම දකින්නේ සද්ධර්මයට පැමිණෙන මාවත වශයෙන්. අනතුරුව ඔහු අනුගමනීය ප්‍රතිපදාවක් තුළ තමන්ගේ චිත්තාභ්‍යන්තරය තුළ පවතිනා වූ බලවත් දුර්වලකම් මුලින් උපුටා දැමීමට යනවා. අර පාරේදීව බලවත් වෙනවා මේ පාරේදී මේවා ගැලවිලා යනවා. දැන් ඒවා ගැලවිලා යනකොට මිනිස්කම ස්ථාපිත වෙනවා. නමුත් මේ දුරාචාරය ගත්තොත් එහෙම මිනිස්කම ගැලවිලා යනවා මූලංකනති අත්තනවා. දැන් බලන්න සමාජයේස තමන්ගේ මිනිස්කමේ මුල් ගලව ගන්න අය නේද ඉන්නේ කියලා. මේ මොහොතේ මම කතාන්දර ගන්නෙ නැහැ. මේ දවස්වල පුවත්පත් නරඹලා බලන්න ඒ අයගේ ක්‍රියාකලාපයන් තුළ ක්‍රියාත්මක වෙලා තියෙන ආදරයේද කරුණාවද පරිත්‍යාගශීලීත්වයේද ලෝභයේද දේශයේද මෝහයේද ඊර්ෂ්‍යාවද ක්‍රෝධයේද වෛරයේද කියලා. ඒවා බලවත් වීම තුළ ගත්තා වූ තීරණවල සිදුවෙනා වූ හානිය, ජීවිත හානිය, දේපල හානිය, තමන්ට බන්ධනාගාරගත වෙන්න වෙන ආකාරය ආදී කරුණු බැලුවම බලන්න මිනිසා සිහි කල්පනාවෙන්ද කටයුතු කරන්නේ නැහැ. අවිශ්වාසයක් සිත්ති මවාගෙන විකල්ල මේ මිනිසා බලත් යන හැටි මේ විලසා කියලා පෙන්නනවානේ. අන්න ඒ වගේ මේ හැඟීම් උත්සන්න කරගෙන ලෝභ මූලයෙන්, ද්වේෂ මූලයෙන්, මෝහ මූලයෙන් උත්සන්න කරගෙන පිස්සු බවට පත් වෙලා ආත්මාර්ථය ඉස්මතු කර ගැනීම සඳහා දුවන වේගයෙන් දුවන සමාජයක්, දෙපයින් දුවන නෙමෙයි අධිවේගයෙන් දුවන සමාජයක් බවට පත් වෙලා තිබෙනවා. එවිට තවදුරටත් සාර ධර්ම අමතක වෙන එක, සංසුන් බව අමතක වෙන එක, ඒ වගේම මේ නිසා ඇති වෙන පීඩාවන්ගේ ගැටුම වැඩි වෙන එක, සමාජගත දුක වැඩි වෙන එකට තව පෝර දාන්න පුළුවන්. දැන් මේ ගත කරන ජීවිතයක් තුළම ඔබ මේ කියන දේවල් නොවැඩෙන ජීවනෝපායක් සකස් කරගනිමින් වැඩුණු කාරණා ටික අයින් කරගන්න මාර්ගයකට යන්න වෙනවා. ඒක තනියෙන් කරන්න ඕන දෙයක් තනිව. ඒකට වෘත්තීය බාධාවකුත් නැහැ යහපත් නම් පෙන්වන්න ඕනෙත් නැහැ. ඒක අමුතුම වැඩක් වශයෙන් තමයි තථාගතයන් වහන්සේ පැහැදිලි කරලා තිබෙන්නේ සතිය. සත්සිහියෙන් කටයුතු කිරීමේදී ඔබේ චිත්තාභ්‍යන්තරයේ කෙලසෙන එක නවත්තන්න පුළුවනි. කෙලසුණු ස්වභාවයන් මූලෝත්පාටන හේවත් ගලවලා අයින් කරන්න පුළුවනි. අන්න ඒ විදිහට පදුට්ඨ චිත්තෝ වෙනුවට පසන්න චිත්තෝ දක්වා ඔබට ආපහු යන්න වෙනවා. මෙන්න මේ පදුට්ඨ චිත්තෝ බලවත් කරන කාරණා ටිකක් තමයි මේ ගාථා දෙකේ පෙන්නන්නේ. අන්න ඒ අඩුපාඩු සමග ගෞතම සසුන තුළ නිර්වාණගාමී ප්‍රතිපදාවක් යන්න බෑ. බොරුවට අනාගතේ ප්‍රාර්ථනා කර ඉතින් ඉන්න පුළුවන්. නමුත් මරණාසන්න මොහොතේන චේතනාවට අනුව යහපත් ක්‍රියාකාරකම් වලින් යන ඇරුණාම අනිත් ඔක්කොම පරලෝ යන්නේ හොඳ පැත්තට නෙවෙයි කියලා ඒක නිපාතේ ගාථා පාඨ කීපයක තුල තිබෙනවා. ඒකත් අපි ඉදිරියට දේශනාවක පැහැදිලි කරන්නම්. පැයක් කියන්න බර නෑ. ඒවැ දෙක තුනක් අරගෙන පැහැදිලි කරලා බලන්නම්. ඒකට මෙන්න මේ කියන කාරණාවේදී ඔබට තවදුරටත් ඉගෙන ගන්න සිද්ධ වෙනවා. සංස්කාරයන්ගේ නිත්‍ය සුඛාත්මනං වූ දුර්වලකමක් ඔබ ළඟ තියෙන බව, මේ ඔබට දුක් ගෙනත් දෙන බව.
අනතුරුව සිහි කල්පනාවෙන් යුක්තව සංස්කාරයන්ගේ උත්සාහාත්මය බැහැර කරමින් අනිදුක්ඛානාත්මය පිළිගන්න සූදානම් වෙනවා නම් ඔබ ඊට පස්සේ චිත්තාභ්‍යන්තරයේ පිරිසුදු කිරීම සඳහා අවියතට ගත්තෙක් බවට පත් වෙනවා. ආර්ය මාර්ග පුද්ගලයෙක් බවට පත් වෙනවා. මෙන්න මෙහෙමයි බුදුවරු වෙලි කර වදාළ කරුණ තුල තමන් කරන ක්‍රියාකාරකම් තුල තමන්ට අනුන්ට සමාජයට රටට ආර්ථිකයට මේ සියල්ලට හානියක් සිදු වෙන ක්‍රියාමාර්ග කරමින් අපි මිනිස්කමක හිටියට ආගමික ජීවිතයක් ඇඟෙව්වට ඒක ඇතුළත බිඳකුදු නෑ කියන එක තේරුම් ගන්න ඕන. ඒ බඳු ක්‍රියාකාරකම් තුලට හමු වෙන්නේ අසහනේ පීඩාවම බව තේරුම් ගන්නට වෙනවා. නමුත් මේ ක්‍රියාකාරකම් නැති ජීවිතයක් තුළ ස්වභාවයෙන්ම සහනය සහ සංසුන් බවක් පවතිනවා කියන එක තේරුම් ගන්න වෙනවා. ඒ නිසා බුදු පියාණන් වහන්සේගේ ඉගැන්වීම තුළ මිනිස් සිත් චිත්තසංතානයන් තුලින් මේ පීඩාවට බලපාන්නා වූ කරුණු මූලෝත්පාටනය කරලා දාන්න ජීවිතය තුළ මගක් ගන්නයි පෙන්වලා තිබෙන්නේ. ඒ වෙනුවට අපි ඒ ගැන වචලින් කියලා වෙනත් පැත්තකට Tamanගේ ජීවිත අරන් යනවා නම් ඕන් නිවීමෙන් ඈතට යන අය. මග තබා ගන්න. එහෙම නැත්නම් ඔවුන්ට ආය වචනයක් කියන්න පුළුවනි ඔවුන් සියල්ල පමාද විහාරී බවට පත් වෙලා. මෙන්න මේ පමාද විහාරී බව වෙනකොට සොකී ජීවිතය තුළ අපමාද විහාරී බව අන්‍යයට නොපෙනෙන්නට ක්‍රියාත්මක කරන්න පුළුවන් නම් ඒ හැම දිනාට මේ කියන ඉදිරිගාමිත්වය නැත්නම් ආර්යගාමිත්වයට කෙරෙහි යමින් ඒ තුළ මිනිසුන්ගේ සිත් සතන්හින් දුරාචාරය බැහැල වෙන විට යහපත් සමාජයක් මීට වඩා ස්ථාපිත වෙන ඒ පිරිස ඉහළ යන සමාජයක් හැදෙන්න පුළුවන්. ඔවුන්ගේ සංයමයේ සංවරය දකින ලෝකයා බුදු සමය තුළ මිනිසා සික්මවන ආකාරයේ තේරුම් ගැනීම තුළින් ධර්මයෙන් ඔවුන්ටත් ඒක ඕනකමක් ලැබෙන්න පුළුවන්. අන්න එහෙමයි අපට මේ බුදු සමය බුදු සසුන බැබලේවා කියන වචනට අයිති අර්ථය ක්‍රියාත්මක කරන්න පුළුවන්. ලොකු චෛත්‍ය හදලා ලොකුට බාත් දාලා හරි තොරන් ගහලා හරි ඒවා පිටිපස්සේ ආයෙත් පවතින දුරාචාරය නම් බබලන්නේ නැහැ. මේ කරුණ තේරුම් අරගෙන පෞද්ගලිකව සමාජයේ 100%ක් මෙහෙම හැදෙන තුරු බලන් ඉන්නේ නැතුව ඒව සඳහා මංපෙත් යෙදේවි සමහර විට හොඳ පැත්තට ඔබ අනුගමනීය ප්‍රතිපදාවක් තුළින් ආදර්ශමත් වන්නේ නම් ඔබට මේ බාහිර බාධක ඔබේ ගමනට බාධාවක් නොවන බව තේරුම් ගන්න පුළුවන් වේවි. අදාළ කරුණු තේරුම් ගනිමින් ලබාගත් ජීවිතය තුළ ෂණ සම්පත්තියෙන් ප්‍රයෝජනට අරගෙන ලාභයට ඇලීමෙන් අලාභයට ගැටීමෙන් ඇතිවන දුකින් මිදී උපේක්ෂාව සහගතනට හිත හදා ගන්නට මෙවත කරුණු පැහැදිලි කිරීම උපනිශ්‍රේවායි කියන සුභාශිංසනය කරමින් මම ධර්මානුශාසනාව මෙසේ අවසන් කරනු ලබනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ බව හැම දිනාටම තෙරුවන් සරණයි. මෝහක්ඛයෝ නිබ්බානං